කොහොමද ඔයාට මගේ channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ fabric එකකට කොහොමද මේ විදිහට රේන්දයක් අල්ලගන්නේ කියලා. රේන්ද ගෙතීමට අවශ්‍ය මූලික පියවරය තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. රේන්ද ගොතන්න අවශ්‍ය වන්නේ මේ ප්‍රමාණයේ size එකේ කටු, මේ විදිහේ චූටි නූල. මේ තියෙන්නේ rabbit එකේ එන third එක. මේ තියෙන්නේ ඇපල් එකේ එන third එක. මේ දෙකෙන් ඕන එකක් ඔයාලට රේන්ද ගොතන්න භාවිතා කරන්න පුළුවන්. අපි දැන් පටන් ගමු. මම අද අරන් තියන්නේ මිලි 0.9යි බිඳුවේ කටුව. ඔයාලට මුලින් රෙදි නැත්තම් පරණ රෙදි කැල්ලක් හරි අරගෙන මේ විදිහට ගොතන්න පුරුදු වෙන්න. පුරුදු වුණාට පස්සේ පුළුවන් අලුත් fabric අරගෙන ලේන්සු හරි ඇඳ ඇතිරිලි හරි මේස් රෙදි වලට හරි ඔයාලට පුළුවන් රේන්ද ගොතන්න. ඔයාලගේ fabric මේ විදිහට හිල් වෙන්නේ නැත්තම් කටුව ඇතුලෙන් යන්නේ නැත්තම් ඔයාලට පුළුවන් මුලින්ම ඒ මිම්මට ඉදි කටුවකින් සිදුරු කරගන්න පුළුවන්. හයිය fabric එකකට උනත් ඒ විදිහට හිල් කරගත්තම ලේසියෙන් රේන්දේ ගොතා ගන්න පුළුවන්. මුලින්ම මේ විදිහට දම්වැල් 6ක් දාගන්න. දම්වැල් 6 දාගෙන ඉස්සරහට මේ විදිහට තියලා මේ විදිහට නැවත fabric එක හිල් වෙන විදිහට මේ විදිහට කටුව ඇතුලෙන් යවලා නැවත නූල් ඇදලා අරගෙන මේ විදිහට පුළුවන් ඔයාට දෙපට පිරවිල්ලකින් මේක සම්බන්ධ කරගන්න මේ විදිහට. නැවත දම්වැල් 6ක් මේ විදිහට දාගෙන කලින් කරපු විදිහටම fabric එක මේ විදිහට සිදුරු කරලා නූල ආයෙත් අරගෙන මේ විදිහට දෙපට පිරවිල්ලක් දාගන්න පුළුවන්. ඒ විදිහම ඔයාලට වටයම ලේන්සුවේ වටයම කරගන්න පුළුවන්. මම දැනට පෙන්නන්නේ එක පැත්තක් කරලා විතරයි. මේ විදිහට දම්වැල් 6ක් දාලා ඒ දම්වැල් 6 දිගට මේ ඉස්සරහට දික් කරලා කටුව රෙදි කැල්ල ඇතුලෙන් යවලා මේ විදිහට නූල අරගෙන මේ විදිහට දෙපට පිරවිල්ලක් දාගන්න. ආයෙත් නැවත දම්වැල් 6ක් දාගෙන මේ විදිහට කටුව රෙදි කැල්ල ඇතුලෙන් යවලා නූල අරගෙන මේ විදිහට දෙපට පිරවිල්ලක් කරගන්න. Out of my mind into trying to find a reason to wanna get up and see if I could do it all. And everything I was taught to believe when all I could see in front of me really didn't seem to matter much after all. I wanna be free. මේ විදිහට පුළුවන් ඔයාලට සම්පූර්ණ පැත්තම මේ විදිහට පිරවිල්ල කරගන්න. ඊළඟ පියවරේදී මම ඔයාලට සාමාන්‍යයෙන් රේන්දයක් පිරවිලි කරගන්න හැටි ඊළඟ වීඩියෝ එකකින් අරන් එන්නම්. මතක් කරලා channel එක subscribe කරලා තියාගන්න. රැඳී සිටියාට බොහොම ස්තුතියි.